මගේ නම රැල්ෆ් ජයමාන්න. මම ඉගෙන ගත්තේ මාරිස්ටෙලා කොලෙජ් නිගම්බෝ. මගේ ඩිස්ට්‍රික්ට් රැන්ක් එක 11th, මගේ අයිලන්ඩ් රැන්ක් එක 137. විහංග සර් කියන්නේ මගේ පළවෙනිම මැත්ස් සර් නෙමෙයි වුණාට මට විහංග සර් ගාවට එන්න ඕන කියලා තේරුණේ මගේ ෆස්ට් ටර්ම් මාක්ස් වලින් පස්සේ. මගේ ෆස්ට් ටර්ම් එකට තිබ්බේ මාක්ස් 54යි. ඒ වුණාට ඒ ලෙවල්ස් වලට මාස දෙකක් මාසයක් තියලා මගේ මාක්ස් තිබ්බේ 90s Range එකේ. එච්චර ලොකු ඉම්ප්‍රූව්මන්ට් එකක් ගන්න පුළුවන් වුණේ විහංග සර් හින්දා තමයි. මොකද සර්ගේ පේපර්ස් කරනවා කියන්නේ හම්බෙන්න පුළුවන් අමාරුම පේපර් එකක් තමයි විහංග සර්ගේ පේපර් එක. මම හැමතිස්සෙම කියන්නේ විහංග සර්ගේ පේපර්ස් වලට ඔයාලට 50ක් 60ක් තියෙනවා නම් ඔයාලගේ ඒක ෂුවර්. ඇන්ඩ් සර්ගේ පේපර්ස් වලට 70ක් 80ක් තියෙනවා කියන්නේ ඔයාලට රැන්ක් එකක් ෂුවර්. ඒකේ එච්චර ටෆ් පේපර් එකක්. එච්චර වෙලාවකුයි එච්චර ඩෙඩිකේෂන් එකකුයි එච්චර මහන්සියක් අරගෙන ක්ලාස් කරන සර් කෙනෙක් මම අද වෙනකන් අහලවත් නැහැ. ඒ විහංග සර් විතරමයි. ඒ නිසා ඔයාලට ඒකක් ඕන නම් මැත්ස් වලට එන්න විහංග සර් ගාවට මම හයිලි රෙකමෙන්ඩ් කරනවා, අනිවාර්යෙන් එන්න..